ඔයා නිසා මම මේ කරදරේ වැටිලා ඉන්නවා. මට කොරලා තියා. මාව පාරේ දාලා ගියපු මහ ලොකු තාත්තා. මං එදා ඔයාව දාලා ගියේ නෑ චූටි පුතා. ඔයා මාව එහෙම දාලා ගියපු එක සමාව දෙන්න පුළුවන් වැරැද්දක් කියලාද හිතන් ඉන්නේ? වෙච්ච දේ ඔයා දන්නවනම් ඔහොම කියන්නේ. හරි එහෙනම් මොකද්ද වුනේ කියලා කියලා ඉන්න. В каминах 6 утра, разбитая душа, ඔහොම ඉන්න චූටි පුතා. මං ඉක්මනට එන්නම්. пустота. දුවනවා යන්න. පොඩ්ඩක් නැත්තම් ඇවිල්ලා ඇවිල්ලා මේක අවුස්සනවනේ. නෑ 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 නෑ. ඔයාට නෙමෙයි කිව්වේ මේ පූසෙක් ඇවිල්ලා කුණු බාල්දිය අවුස්සනවා. ආ..